Hey, කොහොමද? අද මමගේ බයික් එක විකුණන්න කියලා යන්නේ. හේතුව මට ඔෆර්ස් දෙකක් ඇවිල්ලා තියෙනවා. ඒ දෙකෙන් කෝකට යන්න උනත් මට බයික් එක දීලා ඉන්න වෙනවා. ඒ නිසා ඉස්සලා බයික් එක දෙන්න වෙන නිසා ඒක දෙන්නම් කියලා බැලුවේ. ඒක දෙන්න යන්නේ මගේ හොඳම යාළුවෙකුට. එයා බයික් බිස්නස් කරන්නේ. ඔයාලා මගේ කලින් වීඩියෝ එක බලනවා නම් මතකද මම බයික් එකේ ට්‍රාන්සින් පේපර්ස් ගන්න ඕනවට ගම්පල ගිහින් ආවා. ඒ ටික අරගත්තෙත් මේ හින්දාමයි. ඉතින් බයික් එක දෙන්න කලින් මේ දවස්වල පෙට්‍රල් සවුත් වෙන්නේ. ඒ නිසා දුවන ප්‍රමාණයත් අඩුයි. අනික ෆිල්ටර්ස් එකෙන් ඉක්මනට සවුත් වෙන නිසා ෆිල්ටර්ස් මාරු කරලා කාබලයිට් එක සුද්ධ කරලා පොඩි සර්විස් එකක් කරලා දෙන්නම් කියලා බැලුවේ. ඒ නිසා අපි යමු. ඉස්සෙල්ලා වැඩ ටික කරගෙන යමු. බයික් එක විකුණන්න ඕනේ කියලා ඉන්න අතරතුර මට පොඩි ඔෆර් එකක් ආවා. ඒකට සල්ලි හදිසියක් වුණා. ඒ නිසා මගේ යාළුවෙක් ඉන්නවා බයික් බිස්නස් කරන. ඊට පස්සේ එයාගේ නම සේමල්. සේමල්ට කතා කරලා ඊට පස්සේ එයා ගන්නවා කියලා කිව්වා. ඊට පස්සේ ගන්නවටත් වැඩිය මම බලෙන්ම දීපු එක කරේ. ඊට පස්සේ දැන් ඊයේ හවස එයා බයික් එක ගන්න එන්නම් කියලා කිව්වා. වැස්සයි ඊට පස්සේ මට හසිතයලාගේ දානෙට යන්නයි වුණ නිසා මේ සේමල්ලෙන් කොටත් රැ වුණ නිසා බයික් එක දෙන්න විදිහක් නැති වුණා යාට. ඉතින් මං කිව්වා අද මං ගිහින් දාන්නම් කියලා. මොකද මං මගේ වගකීමක් නිසා සල්ලි ගත්ත එකේ බයික් එකේ යට දෙන එක. නිසා මං ඇවිල්ලා දැන් යාට ගෙදරට දැම්ම බයික් එක. දාලා ඉතින් දුකයි. දැන් බස් එකක් එනකන් ඉන්නවා. ගෙදරට යන්න. දුකයි ඉතින්. බලමු ඉස්සරහට කොහොම වේද කියලා. පුළුවන් වුණොත් ආයෙත් මම මේ බයික් එක තියෙන තැනකින් හොයලා ගන්නවා. ඒතරම් ආසයි මම ඒකට. සෑහෙන කාලෙකින් මේ පාරේ යන්නේ. බයික් එකේ යන නිසා ෂෝට් කට් එකකින් යවෙන්නේම නැහැනේ. වාහනයක යන්නේ නැත්තම් බස් එකෙන් බහැලා යන්නේ ළඟම පාර තමයි අපිට මේක. පෙළමෙදී යන්න තියෙන්නේ. එහා පැත්තේ මේ පැත්තේ මේ විදිහට කොන්ක්‍රීට් දාලා කොටසක් හදලා තියෙන්නේ. අතර මැද කොටස නැහැ. පාර හදන්න කලින් මේක මීට වැඩි ලස්සන තිබුණා. පොඩි තනි කොන්ක්‍රීට් තීරුවක් තිබුණේ. එතකොට මේ එහා පැත්තෙන් යන්නේ ඇලක්. ඒ ඇලක් පැහැදිලිව පේනවා. ඉතින් නියමයි. මාර ලස්සනයි. ඉතින් පයින් තමයි තියෙනවා. ඉස්සරහට යනකොට තව වෙල මාර ලස්සනට පේන තැන් දෙකක් විතර තියෙනවා. මම මේ තැන් දෙකක් පෙන්නලා මෙතනින්ම වීඩියෝ එක ඉවර කරන්නම්.